උපසභාපති ශ්‍රී ලංකා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමය මේ වෙනකොට සෞඛ්‍ය සේවාවේ වෛද්‍ය වෘත්තිකයන් හැරෙනකොට සියලුම වෘත්තිකයන් ශ්‍රේණි ભેද පසකලා වෘත්තිය සම්ප්‍රදාය මාර්ගයකට අවතීර්ණ වෙලා තියෙනවා. ඒ අර්බුදයේ පියවරුණු ජනාධිපතිවරයා ප්‍රමුඛ කැබිනට් මණ්ඩලය සෞඛ්‍ය අමාත්‍යවරයා ප්‍රමුඛ සෞඛ්‍ය බලධාරීන් මේ ඇති වෙලා තියෙන ගැටලුවට වගකිව යුතුයි. අද දවසේ වෙනකොට ලංකාව පුරා මාතෘහාල අමාසෞඛ්‍ය සායන සියල්ල නැවතිලා තියෙනවා. ඒ වගේම ඩෙංගු මර්ධන වැඩසටහන් සරම්පෙන්නත් කිරීමේ වැඩසටහන් ඇතුළු සියලුම මහජන සෞඛ්‍ය සේවාවේ කටයුතු අඩාල වෙලා තියෙනවා. ඒ වගේම රෝහල්වල සියලුම කටයුතු අඩාල වෙලා තියෙනවා ලංකාව පුරාම. එතකොට මේකට හේතුව තමයි එක් වෘත්තීය කණ්ඩායමකට විතරක් සෞඛ්‍ය සේවාවේ ආර්ථික යුක්ති ඉටු කිරීම සඳහා රුපියල් 35,000කින් දීමනා වැඩි කිරීම. මේ දීමනා වැඩි කිරීමට සෞඛ්‍ය වෘත්තිකය විදිහට අපි කිසිසේත්ම විරුද්ධතාවයක් ප්‍රකාශ කරන්නේ නැහැ. නමුත් අද වෙනකොට රජයේ සහ සෞඛ්‍ය සේවාවේ බලධාරීන් පාරම්බාන සෞඛ්‍ය සේවාව ලෝකයේ දියුණු රටවල්වල සෞඛ්‍ය මට්ටම්වල ඉලක්කවලට දර්ශකවලට ළඟා කරගන්න දරදිය ඇදපු සෞඛ්‍ය වෘත්තිකයන් ආර්ථික යුක්තිය ඉටු කිරීමේදී නොසලකා හැරීම පිළිබඳව ගැටලුවක් නිර්මාණය වෙලා තියෙනවා. ඒ නිසා මේ ගැටලුව විසඳ ගැනීම සඳහා තමයි අපි සෞඛ්‍ය වෘත්තිකයෝ විදිහට අතුරු වෛද්‍ය සේවාව, පරිපූර්ණ වෛද්‍ය සේවාව, හෙළ සේවාව සහ සෞඛ්‍ය කාර්ය සහායක සේවාව යන මේ සියලු සේවාවන් එකට ගොනු වෙලා මේ වෘත්තීය ක්‍රියාමාර්ගයකට අවතීර්ණ වෙලා තියෙන්නේ. ඔබ දන්නවා ක්ෂේත්‍ර නිලධාරීන් විදිහට අපි මීට පෙර දැනට ක්ෂේත්‍රීය රාජකාරී සිදු කිරීම වෙනුවෙන් ලබා දෙන රුපියල් 2 ඉන්ධන දීමනාව ඉහළ දමන ලෙස දිගින් දිගටම සෞඛ්‍ය බලධාරීන්ට බලපෑම් කරමින් සිටියා, ඉල්ලීම් කරමින් සිටියා. නමුත් ඒ පිළිබඳව නොසලකා හැරපු සෞඛ්‍ය බලධාරීන්, කල්මරපු සෞඛ්‍ය බලධාරීන් සෞඛ්‍ය යුක්තිය ඉටු කිරීමේදී, ආර්ථික යුක්තිය ඉටු කිරීමේදී මෙම වෘත්තිකෙන් නොසලකා හැරීම පිළිබඳව බරපතල ගැටලුවක් නිර්මාණය වෙලා තියෙනවා. අපිට හිතන්න සිද්ධ වෙලා තියෙනවා ඔවුන් විතරද සෞඛ්‍ය, අපි සෞඛ්‍ය නෙමෙයිද කියන කාරණාව අපිට ඉදිරිපත් වෙලා තියෙනවා. ඉතින් මේ සෞඛ්‍ය වෘත්තිය, මේ සෞඛ්‍ය සේවාව දම්වැලක්න. මේ දම්වැලේ පුරු, මේ සෞඛ්‍ය සේවයෙන් සියලුම වෘත්තිකයෝ මේ දම්වැලේ පුරු. අපේ ප්‍රජාවට යහපත් සෞඛ්‍ය සේවාවක්, ශක්තිමත් සෞඛ්‍ය සේවාවක් ලබා දෙන්න නම් මේ පුරුක් සියල්ල එකතු වෙලා ශක්තිමත් සේවාවක් රටට ලබා දෙන්න ඕනේ. ඒ නිසා මේ ආර්ථික අර්බුදය, ආර්ථික යුක්තිය ඉටු කිරීමේදී මේ සියලුම වෘත්තීය කණ්ඩායම්වලට මේ ඉහළ දමන ලද ආර්ථික යුක්තිය ඉටු කිරීමේ දීමනාව ලබා දෙන ලෙස අපි රජයට බලකිරීමක් සිදු කරනවා. ඒ වගේම තමයි ඉදිරියේදී තව තවත් වෘත්තීය සටන් මේ බිමේ ඇතිවේවි, මහපාරේ වෘත්තීය අරගල ඇතිවේවි. මේ අරගලය විසඳා ගැනීම සඳහා මහපාරේ සටන් වලට අවතීර්ණ වීමට අකමැත්තෙන්වත් සෞඛ්‍ය වෘත්තිකයන්ට සිදු වේවි. ඒ වගේම තමයි අපි මේ අර්බුදය මේ රටට ජාතක කරපු, මේ අර්බුදය රටට ජාතක කරපු ජනාධිපතිවරයා ප්‍රමුඛ මණ්ඩලයට, සෞඛ්‍ය අමාත්‍යවරයා ප්‍රමුඛ සෞඛ්‍ය බලධාරීන්ටත් කියන්නේ දැන් ආර්ථික අර්බුදයට මේ ආර්ථික යුක්තිය අනිත් සෞඛ්‍ය වෘත්තිකයන්ටත් ඉදිරිපත් කරන සාධාරණයක් සිද්ධ කරන ලෙස.